සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා ධම්රුවනට සමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝරුවනට සමදා මහා සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි සාදු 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 පරම පූජනීය කල්යාණ මිත්‍ර අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ නමස්කාරය වේවා සාදු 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 ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි මේ වස්සාන කාලේ විශේෂයෙන් පැවැත්වෙන වස්සාන ධර්ම දේශනා මාලාවේ අද දවසේ උතුම් ධර්ම දේශනාවට දායකත්වයේ දරන්නේ පින්වත් සනත් පේමචන්ද්‍ර මහත්මයා සහ ජයන්ති පේමචන්ද්‍ර මහත්මිය යන දෙපළ විසින් අදට යෙදී තිබෙන මේ පින්වතුන්ගේ 15 වන විවාහ සංවත්සරය නිමිති කරගෙන ඒ දෙපළට සිත් පැතීම අරමුණු කරගෙන තමයි අද දින මේ පින්වතුන් මේ වස්සාන ධර්ම දේශනාවේ දායකත්වයේ බාරගත්තේ. පින්වත්නි මේ ගෙවිගෙන යන්නේ වස්සාන ඍතුව. වස් කාලේ උපසම්පදාවට පත් වූ අපගේ භාග්‍යතුන් වහන්සේගේ උතුම් ශ්‍රාවක සංඝ රත්නයේ විශේෂ වශයෙන් සිහිනුවන පිහිටුවාගෙන තමන්ගේ ජීවිතේ නොලද තමන්ගේ ජීවිතය උපදවා නොගත්තු මාර්ගඵලයන් උපදවා ගැනීමේ අරමුණින් විශේෂ වශයෙන් කැප වෙලා වීරිය කරන කාලයක් මේ වස්සාන කාලය කියන්නේ. භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න කාලේදී ඒ කාලේ පැවිදි වෙච්ච ස්වාමීන් වහන්සේලා බොහෝ සෙයින් අප්‍රමාණ වීරියක් කැපවීමක් කළා මේ වස්සාන කාලේ නොලද යම් උතුම් අර්ථයක් ඇද්ද බුද්ධ ශාසනයේ සාක්ෂාත් නොකළ උතුම් මාර්ගඵල අවබෝධයක් ඇද්ද එබඳු ගුණ ධර්මයන්ගේ විශේෂත්වයකට පත්වීමට මේ වස්සාන කාලේ ඒ ස්වාමීන් වහන්සේලා එකතැන වාසය කරමින් ගුණ ධර්ම පුරුදු කරන්න වීරියක් උත්සාහයක් කළා. ඉතින් බොහෝ ස්වාමීන් වහන්සේලාට ඒ ගත්තු උත්සාහයේ වීරියේ ප්‍රතිඵල ලැබුණා. උන්වහන්සේලා අරහත්ත්වයටපත් වුණා. අවශේෂ මාර්ගඵල අවබෝධයන් තම තමන්ගේ වීරිය ඉන්දිරිය ධර්මයන්ගේ තියෙන බලයට අනුව උන්වහන්සේලා මාර්ගඵලයන්ට පත් වුණා. ඒ වගේ උදාර ගුණධර්මයන් පුරුදු කිරීමේ අරමුණින්ම සංඝයා වාසය කරන මේ උතුම් වස්සාන කාලේ පැවැත්වෙන
උතුම් ධර්ම දේශනා මාලාවේ අද දින පැවැත්වෙන ධර්ම දේශනාවටයි ඔබ මේ ශ්‍රවණය කරන්නේ. මේ කාලේ ඔබට ඉගෙන ගන්න ලැබෙනවා මේ වස්සාන ධර්ම දේශනා මාලාව තුලින් විශේෂයෙන් වීරිය උපදවාගෙන මේ බුද්ධ ශාසනේ ඵල නෙලා ගන්නා ආකාරයත් ඒ වගේම මාර්ගඵල අවබෝධයට ගුණධර්ම දියුණුවට රුකුල් දෙන්න වීරිය උපදව ගැනීම පිණිස උපකාර වෙන ධර්මයන් මේ කාලය තුල ඔබට ඉගෙන ගන්නට ලැබෙනවා. ඉතින් අද දවසේදී මේ පින්වතුන්ට ශ්‍රවණය කරන්න ලැබෙනවා අපගේ භාග්‍යතුන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුන උතුම් බුද්ධ දේශනාවක්. මේ උතුම් බුද්ධ දේශනාව සඳහන් වන්නේ අංගුත්තර නිකායේ 3 වෙනි පොත් වහන්සේට. මේ දේශනාවේ නම අසමය සමය සූත්‍රය. ඒකේ තේරුම තමයි නොකාලයත් කාලයත් ගැන වදාළ දෙසුම. ඒ කිව්වේ ධර්මයේ අවබෝධ කිරීමට උපකාර වෙන පරිසරය ගැනත් ධර්මයේ අවබෝධයට උපකාර නොවන පරිසරය ගැනත් මේ දේශනාවේ විස්තර වෙනවා. ඒ කියන්නේ සමහර කාල තියෙනවා ධර්මයේ හැසිරෙන්න පහසුයි. සාමාන්‍යයෙන් අපි පැහැදිලිව තේරෙන විදිහට ගත්තොත් සමහර කාල එනවා පින්වත්නි දැන් ධර්ම මාර්ගයේ හැසිරෙද්දී අභ්‍යන්තරින් වගේම මේ ධර්ම මාර්ගයට හරි උපකාරයි බාහිරින් ලැබෙන උපකාරය. බාහිරින් ලැබෙන සහයෝගය මේ ධර්මයේ හැසිරෙන්න හරි උපකාරයි. එතකොට ඒ වගේ ධර්මයේ කෙනෙක් මේ ධර්ම මාර්ගයේ ගමන් කරද්දී එයාට ඒ ධර්මයේ හැසිරෙන්න තියෙන බාධා පිණිස පවතින කරුණුත් ඒ වගේම උපකාර පිණිස පවතින කරුණුත් ගැන කාලයත් ඒ වගේම නොකාලයන් ගැන මේ දේශනාවේ විස්තර වෙනවා. බුදු සමහර කාල තියෙනවා ධර්මයේ හැසිරෙන්න පුළුවන්. දැන් අපි කෙනෙක් ධර්මයේ පුරුදු කරගෙන යද්දී එයාට දැන් අපි ධර්මයේ ඉගෙන ගන්නවා ගොඩාක් බාධා පිණිස පවතින දෙයක් නීවරණ. නීවරණ කියන මේ අකුසල ධර්මයන් ධර්මයේ කෙනෙක් හැසිරෙද්දී ධර්ම මාර්ගයේ ගමන් කරද්දී යාට බොහෝ හානි පිණිස බාධා පිණිස පවතින කරුණු. කුසල් දිනු කරන්න බාධා පිණිස පවතින කරුණු. එතකොට ඒවා නිසා කෙනෙක්ට ධර්ම මාර්ගයේ ඉදිරියට යන්න තියෙන අවස්ථා ඉඩකඩ ඇහිරිලා යනවා. ආන් ඒ වගේ මේ ධර්ම මාර්ගයේ වීරිය ගුණධර්ම උපදව ගන්න තියෙන බාධා පිණිස පවතින කරුණුත් උපකාරක කාල ගැනත් මේ දේශනාවේ විස්තර වෙනවා. ඒ කාලේ මේ දේශනාව කරන කාලේ භාග්‍යතුන් වහන්සේ වැඩ වාසය කළේ සවැත් නුවර ජේතවනාරාමේ. ඉතින් බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයාට පින්වත් මහණෙනි කියලා ආමන්ත්‍රණය කළා. ස්වාමින් වහන්සේලාත් ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ කියලා පිළිතුරු දීලා භාග්‍යතුන් වහන්සේ මේ වදාළ උතුම් දේශනාව ශ්‍රවණය කළා. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ප්‍රධාන වීරිය කිරීමට නොකල් ඒ කියන්නේ බාධා පිණිස පවතින කාල පහක් තියෙනවා. වීරිය කිරීම පිණිස ඒ වීරිය කරගන්න බැරි උත්සාහ කරන්න බැරි කාල පහක් තියෙනවා. ඒ පහ ගැන බුදුරජාණන් වහන්සේ මුලින්ම විස්තර කරලා දෙනවා. පළවෙනි එක තමයි මහණෙනි
ඔන්න මේ ශාසනයේ භික්ෂුවක් සියලු කෙලෙසුන්ගෙන් නිදහස් වෙන්න ඕනි කියලා හිතාගෙන ගිහි ජීවිතය අතහැරලා කෙස් රැවුල් බාලා කාසාය වස්ත්‍ර ගත දවටාගෙන පාත්‍රයක් අතතිව මේ බුදු සසුනේ පැවිද්දටපත් වෙනවා. ඒ පැවිදි වෙච්ච භික්ෂුව බුදුරජාණන් වහන්සේ වදාලා මෙන්න කල්පනා කරන්න ඕනි කාරණයක්. ඒ තමයි කෙනෙක් ජරා ජීර්ණ වුණාට පස්සේ මේ ධර්මයේ පුරුදු කරන්න තියෙන අවස්ථාව එයාට මග හැරිලා යනවා. බාධා වැඩි. බුදුරජාණන් වහන්සේ වදාළේ ඒ නිසා මෙහිලා භික්ෂුව ජරා ජීර්ණ වූයේ වෙයි. වයසට ගිහිල්ලා. ජරාවෙන් මඩනා ලද්දේ වෙයි. මහණෙනි මේ කාරණේ ප්‍රධාන වීරිය කිරීමට නුසුදුසු පළමුවෙනි කරුණයි. මොකද්ද මේ පළවෙනි කාරණේ? වයසට යෑම. වයසට යද්දි දැන් බුද්ධ දේශනාවේ තියෙනවනේ දුක්ඛ ආර්ය සත්‍ය බුදුරජාණන් වහන්සේ විස්තර කරද්දී දුකක් හැටියට බුදුරජාණන් වහන්සේ ජරාවට පත්වීම විස්තර කරනවා. වදාලා ජරාපි දුක්ඛා ජරාව දුකක් කියලා. එතකොට ජරාවට පත්වෙද්දී වයසට යද්දී මේ ධර්මයේ හැසිරෙන්න තියෙන කුසලතා වයසට යෑමත් එක්කම ටික පිරෙහෙන්න ගන්නවා. මොකද මේ කුසලයේ කියන්නේ හේතුවක් මත රඳා පවතින එකක්. හේතු සකස් කරද්දී කුසල් දියුණු වෙලා යනවා. හේතු සකස් නොකර සිටින්දී තමන්ගේ යම් කුසල මූලයක් තියෙනවද ඒක ටික පිරිහිලා යනවා. බුදුරජාණන් වහන්සේ වදාලා හේතු සහිතව තමයි ගුණයක් වැඩෙන්නේ. ඒකට අපි උපකාරක ධර්ම සකස් කරන්න ඕනේ. පරිසරයක් තියෙන්න ඕන. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ජරා ජීර්ණ වීම ජරාවෙන් දුකටපත් වෙච්ච කෙනා ඒ ජරාවට පත්වීම හේතු කරගෙන යම් දුකක් හට ගන්නවද ඒක යාට ධර්මයේ අවබෝධ කිරීමට ප්‍රමාදයට පත් කරන කරුණ. මොකද වයසට යද්දී ධර්ම මාර්ගයේ ගුණධර්ම හැටියට දියුණු වෙලා නැත්තම් ගුණධර්ම තුල එයාට හැමතිස්සෙම එයාගේ ජීවිතය ගැන කල්පනා කරනවා. දැන් බුද්ධ දේශන භාග්‍යතුන් වහන්සේ වදාලා සමහර දේශනාවල විස්තර කරනවා එයා ධර්මයට ආපු කාලේ ඉඳලා පුරුදු කළ යුතු ගුණ. ඒ තමයි රූපය ආදීනව වඩන්න ඕනි, කය ආදීනවේ වඩන්න ඕන, කාමයේ ආදීනව වඩන්න ඕනි, පංච උපාදානස්කන්ධේ ආදීනව විදර්ශනා වඩන්න ඕනි, ආයතන විදර්ශනා වඩන්න ඕනි, ඉන්ද්‍රිය සංවරය පුරුදු කරන්න ඕනි, ආහාරේ නෝනින් සලකා ගන්න ඕනි, ඊට පස්සේ වීරියෙන් බණ භාවනාවේ යෙදී වාසය කරන්න ඕන. මේ වගේ බුදුරජාණන් වහන්සේ ඒ කෙනෙක් පැවිද්දට ආවට පස්සේ ඒ කාලෙන්දල පුරුදු කළ යුතු දේවල් විස්තර කරනවා. එතකොට ඒ විදිහට බුදුරජාණන් වහන්සේ වදාළ ගුණධර්ම තුල රැඳී ඉන්න බැරුව ගියොත් ගුණධර්ම පුරුදු කළ කෙනෙක් හැටියට නෙමෙයි යා වයසට යන්නේ. නොකළ කෙනෙක් හැටියට. එතකොට ගුණධර්ම පුරුදු නොකළ කෙනෙක් හැටියට වයසට යද්දී එයාට ඒ වයසට යෑම මුල් කරගෙන යම් දුකක් යම් අපහසුයක් යම් පසුතැවීමක් එනවද ඒකින් හිත යට කරනවා. ඒකින් හිත යට කරගත්තට පස්සේ එයාට තමන් පුරුදු නොකළ දියුණු නොකළ ගුණයක් උපදවා ගන්න යම් වීරියක් කළ යුතුද ඒක කරගන්න බැරුව යනවා. ඒකට හේතුව තමයි එයා ක්‍රමානුකූලව වයසට යෑමත් එක්ක ගුණධර්මයක් වඩලා නැහැ. ගුණධර්මයක් නොවැඩු නිසා එයා හුදෙක වයසට යෑමට ගිය පමණින් එයාට වීරිය කළා නොලද සාක්ෂාත් නොකළ ගුණයක් උපදව ගන්න බෑ. බුදුරජාණන් වහන්සේ වදාලා දැන් මේක මේ පැවිදි සමාජයට පක්ෂයටත් අයිති ගිහි සමාජයටත් අයිති. දැන් බුදුරජාණන් වහන්සේ ළඟට එක සැරයක් ආවා
උපාසක කෙනෙක් ඒ උපාසක ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට කියා සිටියා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේක තියෙන්නේ සංයුත්තිනිකේ තුන්වෙනි පොත් වහන්සේගේ මුල මට නම මතක නෑ උපාසකගේ. ඒ උපාසක ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මම දැන් ගොඩාක් වයසට ගිහිල්ලා ඉන්නේ. ඒ කාලේ නම් මම භික්ෂුන් වහන්සේලා බහැ දකින්න නිතර දෙවිලේ විහාරයට ආවා. නමුත් දැන් ඉතින් වයසට ගිහිල්ලා මේ හැරමිටියෙල්ලි බුදුරජාණන් වහන්සේ වදාළ උපාසක මේ කතාව ඇත්ත. ඔබ ඒ කියන කතාවේ ඇත්ත සත්‍යෝක තමයි. වයසට යනවා. වයසට යද්දී උනත් ජරාවට පත්වෙද්දී උනත් උපාසක ඔබ හිත ආරක්ෂා කරගන්න ඕනි. මම නම් මගේ ශරීරය වයසට ගියත් මගේ හිත ලෙඩ කරගන්නේ නැහැ කියලා ඔබ පුරුදු වෙන්න කියනවා. නකුල පිතු උපාසක. කය ලෙඩ වුණත් හිත නම් ලෙඩ කරගන්නේ නැහැ. දැන් කය වයසට ගියත් හිත මං ආරක්ෂා කරනවා. හිත ලෙඩ කරගන්නේ නැහැ කියලා හිත රකින්න කියනවා. ඒ කියන්නේ වයසට යෑමත් එක්කම අපි ගුණයකුත් දියුණු කරන්න ඕන. දැන් මේ බුද්ධ ශාසනය අපිට ප්‍රයෝජනයක් ලැබෙන්නේ එතකොට. දැන් අපිට බුද්ධ ශාසනයේ මේ දුර්ලභව කල්යාණ මිත්‍රයා නිසාම ලැබිච්ච දෙයක් නේ. කල්යාණ මිත්‍ර අපේ ගුරු දේවයන් වහන්සේ නිසා අපිට ලැබිච්ච දේ තමයි මේ බුද්ධ ශාසනය. එතකොට මේ බුද්ධ ශාසනයට අපි ආවට පස්සේ ඒ කියන්නේ තිසරණේ පිහිටියාට පස්සේ අපිට ටික ටික අවස්ථාව ලැබෙනෝනේ ගුණයක් වඩන්න. ඒ ගුණයත් එක්කම අපි ගුණේ දියුණු කර කර වයසට ගියොත් වයසට යද්දි අපිට අපේ හිත රැකීමේ හැකියාවක් එනවා. හැබැයි ගුණයක් වඩන්න නැතුව හුදෙක් වයසට යෑම හිත රැකීමේ උපකාරක ධර්මයක් නෙමෙයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ජරා ජීර්ණ වූයේ වේ මේ භික්ෂුව ජරාවටපත් උනේ වේ. එතකොට යාට වීරිය කරගන්න බැරුව යනවා. ඒක වීරිය කරන්න සුදුසු කාලයක් නෙමෙයි. හැබැයි සමහර අය ඉන්නවා දැන් බුද්ධ ශාසනය දිහා ගත්තොත් අතීතේ සමහර අය පැවිදිලා තිනු අවුරුදු 120යි. අවුරුදු 120 දැන් බක්කුල මහරහතන් වහන්සේ බලන්න. උන්වහන්සේ අවුරුදු 80න් පැවිදි වුණා. ඒ වගේ අවුරුදු 120න් පැවිදි වෙච්ච අය ඒ සසරේ රැස් කරපු පිණින් ආපු අය. ඒ අයගේ ඒ වයසට ගියා කියලා අභ්‍යන්තරේ ධර්මාවබෝධයට රුකුල් දෙන ගුණධර්ම වල සසරේ පුරුදු කරපු දෙයට හානි වෙලා නැහැ. එයාලා ධර්මය අවබෝධ කරා යන්නේ තමන්ගේ අභ්‍යන්තරයෙන් එන උපකාරයෙන්. ඒක සසරේ තමන් පුරුදු කරමින් ආපු සසරේ රැස් කරපු ගුණයක් තියෙනවා. ඒ ගුණේ උපකාරයෙන් සත්පුරුෂ ශාස්ත්‍රය තුලින් සද්ධර්ම ශ්‍රවණය යාට ලැබෙද්දී ඒ ධර්මයේ තුලින් විය යුතු යමක් ඇද්ද? ඒ ධර්මයේ තුලින් විය යුතු දේ තමයි ඒ ධර්මයේ අවබෝධ කර දීම. සසරින් නිදහස් කරවීම. ඊළඟට සක්කාය දිට්ඨි නිරුද්ධ කිරීම. ඒ ධර්මයට කරන්න පුළුවන්. ඒ ධර්මයේ විසින් කළ යුතු දේ කළා දෙනවා. සත්පුරුෂයා තුලින් ධර්මයේ ශ්‍රවණයට යාට ලැබෙද්දී. හැබැයි මෙතන විස්තර කරන්නේ ඉබඳු ගුණයක් අභ්‍යන්තරයේ උපකාරක ධර්මයක් නැති ස්වකීය වීරියෙන්ම ධර්මයේ කරා යන කෙනා ධර්මයේ දියුණු නොකළොත් එයාට වෙන පරිහානිය. නිකම්ම වාසය කළොත් එයා ඒක දරන්න බැරුව යනවා. එයාට ධර්මයේ අවබෝධ කරන්න වීරිය කරන්න බැරුව යනවා. ඒක තමයි පළවෙනි කාරණේ වයසට යෑම නිසා වීරිය කරගන්න බැරුව යනවා. දෙවැනි එක බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි භික්ෂුව අසනීප වෙනවා. රෝග පීඩා වැළඳෙනවා. රෝගයෙන් මඩනා ලද්දේ වේ. ඒ අසනීප වලින් රෝග පීඩා වලින් දුකටපත් වෙච්ච යම් කෙනෙක් ඇද්ද ආන් ඒ කෙනාට එයාගේ රෝග පීඩාව මුල් කරගෙන යම් හිතේ පසුබට වීමක් දුකක් පවතිනවා. ඒ නිසා යාට ධර්ම අවබෝධයට උපකාර වෙන වීරිය උපදව ගන්නට වීරිය කරන්න බැරුව යනවා. ඇයි එහෙම වෙන්නේ?
ඒකට හේතුව තමයි අසනීපයක්. දැන් අපි කියමු සාමාන්‍යයෙන් අපිට බඩේ කැකුමක් ආව කියලා. බඩේ කැකුමක් හැදෙනවා. අපිට බඩේ කැකුම හැදුනට පස්සේ අපේ හිතේ ස්වභාවය හැමතිස්සෙම මේ ශරීරය ගැන අපි කල්පනා කර කර ඉන්නවා. ඒ රූපය ගැන තියෙන ආසාව අපි දුරු කරලා නැහනේ. දැන් බුදුරජාණන් වහන්සේ වදාලා රූපය ගැන තියෙන ආසාව දුරු කරන්න නම් එයා රූපේ යථාර්ථය දකින්න ඕන. රූපේ ඇත්ත දකින්න ඕන. රූපේ ආදීනවය දකින්න ඕන. ඒ දකිද්දි තමයි මේ රූපයට ටික ටික හිත නොඇලීමේ ගතිය හුරු වෙන්නේ. දැන් මේ හිතට අපි ගුණයක් පුරුදු කරන එක නෙමෙයි කරන්නේ. මොකද හිතේ තියෙන එකක් නෙමෙයි අපි පුරුදු කරන්නේ. හිතට අලුතෙන් දෙයක් අපි පුරුදු කරනවා. මොකද හිතේ පුරුද්ද තමයි රූපේ ආස්වාදේ දකිමින් වාසය කිරීම. කයේ ආස්වාදේ දකිමින් ආනිසංස දකිමින් වාසය කිරීම. එතකොට ධර්මයට ආවට පස්සේ යා ඒකට ප්‍රතිවිරුද්ධ දෙයක් තමයි හිතින් ගොඩනගන්නේ. ඒ තමයි යම් රටාවකට අපි සසරේ පුරුදු කර කර ආවද ඒ රටාවෙන් බැහැර වෙලා ඒ රටාවට සම්පූර්ණයෙන්ම වෙනස් දෙයක් අපි හිතට පුරුදු කරනවා. එතකොට ඒක පුරුදු කරද්දී ඒක මේ දවසකින් දෙකකින් අවුරුද්දකින් දෙකකින් පුරුදු කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒකට බොහෝ කාලයක් යනවා. ඒතර ඉබ්බඳු ස්වභාවයකින් යුක්ත හිතක් අපි පවත්වද්දී අපිට අසනීප වෙනවා. කය අසනීප වෙනවා. කය අසනීප වෙද්දී කයත් එක්කම අපේ සිතේ ස්වභාවය මේ කයට බැඳිලා තියෙන නිසා රූපයට බැඳිලා තියෙන නිසා රූපේ ලෙඩ වෙද්දී කය ලෙඩ වෙද්දී හිතත් ලෙඩ වෙන එක ස්වභාවයක්. දැන් ඒක සමහර තැන්වල භාග්‍යතුන් වහන්සේ වදාලා ඒක සාමාන්‍ය ධර්මය අවබෝධ නොකළ කෙනාගේ සිතක ස්වභාවය කියනවා. ධර්මය අවබෝධ නොකළ කෙනාගේ සිතක ස්වභාවය මොකක්ද? තමන්ගේ දේ වෙනස් වෙලා යද්දී තමන් මම කියලා පිළිගත්තු දේ වෙනස් වෙද්දී තමන් නිට්ටයයි තමන් ස්ථිරයි තමන්ට ඕන විදිහට පවත්වන්න පුළුවන් කියලා සිතාගත්තු දේ වෙනස් වෙලා යද්දී වෙනස් වීමත් එක්කම තමන්ගේ හිතේ ස්වභාවයත් වෙනස් වීම ධර්මතාවයක් වෙනස් වෙලා යනවා. ඒකයි සමහර වෙලාවට කියන්නේ මටත් හිතා ගන්න බෑ මම මෙච්චර බණ අහනවා මම මෙච්චර සිල් ගන්නවා මම මෙච්චර දන් දෙනවා මම මෙච්චර සංඝයා ඇසුරු කරනවා හරි පුදුම විදිහට මගේ හිත වෙනස් වුණානේ මේ දුක විසින් යට කළානේ කියලා අපි අපේ කටින් පිට කරන අවස්ථා ඕනතරම් තියෙනවා. ඒ හේතුව මොකද? අපි මොනතරම් අපේ ජීවිතය පිළිබඳව අපේ ආකල්ප ගොඩ නැගුවට අභ්‍යන්තරයේ තියෙන දේ ආකල්පයට වෙනස් කරන්න බෑ. අභ්‍යන්තරයේ තියෙන දේ වෙනස් කරන්න පුළුවන් අපි තුලින් උපදවන ගුණයකට පමණයි. ඒ ගුණය තමයි කය ගැන වේවා මේ ජීවිතය ගැන වේවා සත්‍ය කල්පනා කිරීම. දැන් බලන්න එහෙම සත්‍ය කල්පනා කරපු කෙනෙක් හිටියා. විසාකා උපාසිකාව. විසාකා උපාසිකාව අවුරුදු 7 දී තමයි මේ ධර්මයේ තුල ශ්‍රද්ධාවෙන් බැසගෙන සක්කාය දිට්ඨිය නිරුද්ධ කරලා සෝවාන් ඵලයටපත් උනේ. මේ සෝවාන් ඵලයටපත් වෙද්දී එයාගේ සතර අපායේ උපත පිණිස පවතින සියලු බන්ධනයන් නිරුද්ධ වෙලා යනවා. ඊළඟට එයා බුදුරජාණන් වහන්සේගේ අවබෝධය තුල බැස ගන්නවා. සද්ධාති තථාගත සුබෝධි භාග්‍යතුන් වහන්සේගේ අවබෝධය එයා අදහනවා මුළු හදවතින්ම. හැබැයි එයා ප්‍රමාදයේ නිසා සිහිය එයාට මගහැරෙන්න පුළුවනි. ඒ සිහිය ප්‍රමාදයේ නිසා මෙයාගේ සිහිය දුර්වල වීම සිහිය හිත මෙහෙට මගහැරීමෙන් එයා සමහර විට රූපය දැන් එයාට කාම නිරුද්ධ වෙලා නැහැනේ. කාම නිරුද්ධ වෙලා නැහැ. කාම නිරුද්ධ වෙන්නේ අනාගාමී වෙද්දී. කාමේ තියෙනවා. ඒතර විසාකෝපාසිකාව අවුරුදු 7න් සෝවාන් වුණා. එයාට දරුවෝ 20 ගාණක් හිටියා. මතක ඇති ඔබට විසාකෝපාසිකාව බුදුරජාණන් වහන්සේ විසාකෝපාසිකාවගේ ආදර මිනිබිරියක් හිටියා. ඒ මිනිබිරිය අකාලේ මරණයටපත් වුණා. ඊට පස්සේ විසාකෝපාසිකාව කොණ්ඩේ තෙමාගෙන බුදුරජාණන් වහන්සේ ළඟට ආවා. ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා වාඩි වුණා.
බුදුරජාණන් වහන්සේ අසා සිටිය විසාකා මොකද මේ අවිලාවේ මේ මහදවල් මේ කොණ්ඩේ තෙමාගෙන කොණ්ඩේ කඩාගෙන මොකද මේ භාග්‍යතුන් වහන්සේ මගේ මේ බිනිබිරියක් හිටිය මුළු මාලිගාවම බැබළුණා අකාලේ මේ මිනිබිරිය කලුරිය කළා විසාකා ඔබ හරි ආසයි ආදරයි වගේ දියණියන්ට එහෙමයි ස්වාමීනි විසාකා ඔබ කැමතිද මේ වගේ බිනිබිරිය ගොඩක් ලැබෙනවට ස්වාමීනි තව 7ක් වුණත් බොහෝ ලබන්න කැමතියි මේ විශාලාවෙම ඉන්න මේ සවතේම ඉන්න පිරිස ලැබුණත් මං කැමතියි. සවැත් නුවර ඉන්න පිරිස ලැබුණත් කැමති කිව්වා. බුදුරජාණන් වහන්සේ ප්‍රඥාවට කතා කරනවා. දැන් විසාකාට බුදුරජාණන් වහන්සේ මුලින්ම කතා කරේ මෙයාගේ ස්වභාවය ප්‍රකට කරන්න. එයාගේ ස්වභාවය එයාටම එතකොට ප්‍රකට වෙනවනේ. එයා මොකටද අහුනේ කියලා. බුදුරජාණන් වහන්සේ බලන්න තමන් ළඟට විමුක්තියක් හොයාගෙන සසර දුකින් දුකටපත් වෙච්ච කෙනෙක් සසර දුකින් මිදුන ඒ භාග්‍යතුන් වහන්සේ ළඟට එද්දී භාග්‍යතුන් වහන්සේ එයා හසුරුවන රටාව භාග්‍යතුන් වහන්සේ එයා අවබෝධ නොකළ දිශාවට අවබෝධයේ කරා රැගෙන යන රටාව කොච්චර ප්‍රඥා සම්පන්නද කියන්නේ පුදුම සහගතයි. විසාකා උපාසිකාවට බුදුරජාණන් වහන්සේ ආහනම බුදුරජාණන් වහන්සේ විසාකගෙන් අහන විසාකා මේ සවැත් නුවර දවසට කීයක් විතර මැරෙනවද දන්නේ නේද? එක්කිනා මැරෙනවා, දෙන්න මැරෙනවා, 3-4 දෙනා මැරෙනවා, 10-12 මැරෙනවා. ඊටත් වඩා දවසකට මැරෙන අවස්ථා තියෙනවා ස්වාමීනි පොඩි දරුවෝ. අන්න බුදුරජාණන් ප්‍රඥාවට කතා කරා. විසාකා එහෙනම් ඔබට හැමදාම ওই විදිහට සුද ඇඳගෙන කොණ්ඩේ තෙමාගෙන කොණ්ඩේ කඩාගෙන තමයි ඉන්න වෙන්නේ කිව්වා. කියපු ගමන් ප්‍රඥා ගෝචර ධර්මයක්. භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ මොන ධර්මයක්ද? ප්‍රඥා ගෝචර. ඒ කියන්නේ සත්‍ය සොයනව නම් යමෙක් ඒ සත්‍ය සොයන කෙනාගේ සත්‍ය පිපාසයට ඒ සොයන දෙයට ගෝචර වෙන දේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය. කියපු ගමන් මෙයාට තේරුණා මම මේ දුකටනේ අහුවෙලා ඉන්නේ. මම මේ දුකනේ වැළඳගත්තේ. දුක උපද්දවන දේනේ වැළඳගත්තේ කියලා තේරුණා. තේරිච්ච ගමන් විසාකා උපාසිකව භාග්‍යතුන්ස මට එක්කෙනෙක්වත් එපා. මට එක්කෙනෙක්වත් එපා කිව්වා. බලන්න බුදුරජාණන් වහන්සේ ප්‍රකාශය කළා ගාථාව දේශනා කළ අසාතං සාතු රූපේන පිය රූපේන අප්පියං දුක්ඛං සුඛස් රූපේන පමත්තමති වත්තති කියලා. ඒ කියන්නේ අමිහිරි දේ මිහි ස්වරූපයෙන් එනවා. දුක් දේ සැප ස්වරූපයෙන් එනවා. ඊළඟට ප්‍රිය අප්‍රිය දේ ප්‍රිය ස්වරූපයෙන් ඇවිල්ලා ප්‍රමාදී පුද්ගලයා යට කරගෙන යනවා කියලා. මේ වගේ දැන් බලන්න විසාක උපාසිකාවගේ ප්‍රඥාවට ගෝචර වෙන අර්ථ සහිත වචනේ පිට වෙද්දී එයාගේ අභ්‍යන්තරයේ උපදවාගත්තු ගුණය ඒක හඳුනාගත්තා. එක්කෙනෙක්වත් එපා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා මේ වගේ අනාගත බයක් හැටියට දකින්න කියනවා මම වයසට යනවා. මම වයසට යන කෙනෙක් වයසට ගියපු තැන මම ගුණයක් නොවැඩුවොත් ගුණධර්මයක් පුරුදු නොකළොත් මගේ හිත මට රැකගන්න බැරුව යයි. මේ ලෝකේ එක එක නම් වලින් එක එක ස්වරූපෙන් ලෙඩ රෝග තියෙනවා. දැන් අද කාලේ ගත්තොත් දැන් මේ මුළු ලෝකෙම වැළඳගත්තු එකක් මේ වෛරසය කොරෝනා වෛරසය. මේ වෛරසය මුල් කරගෙන ලෝකේ දවසට 6-7000 ඒක මුල් කරගෙන මැරෙනවා. එතකොට මේ බයක් තියෙනවා අසනීප බයක්. දැන් හැම එක්කිනාම හැම එක්කිනෙක් දිහාම බලන්නේ සැකයකින්. මෙයා ළඟ කොරෝනා තියෙනවද දන්නේ නැහැ. මෙයා ළඟ මේ අසනීප තියෙනවද දන්නේ නැහැ කියලා යම්කිසි කුතුහලයක් බය ඒ බය උපදින්නේ ඇයි? සක්කාය දිට්ඨිය නිසා. ඇයි අපි අපේ ජීවිතේ අපේ රූපේ අපේ කය අපි ලෙඩ වෙනවට කැමති නැහැ. ජරාවටපත් වෙනවට කැමති නැහැ. අසනීපයෙන් පහස ලබනවට කැමති නැහැ. අපි කැමති නැහැ ලෙඩ රෝග වැළඳෙනවට. කවුද කැමති? අසනීප හැදෙනවට, පිළිකා හැදෙනවට,
ඩෙන්ගු හැදෙනවට, මාරාන්තික අසනීප හැදෙනවට කවුද කැමති? කවුරුත් කැමති. කැමති නැති වුණාට අපිට ඒක ලැබෙනවා. ලැබෙනවා. ඒක ධර්මතාවයක්. මොකද්ද ඒ ධර්මතාවය? යම් තැනක උපත ඇද්ද එතන රෝග පීඩා ඇත. යම් තාක් උපදීද ඒ තාක් රෝග පීඩා ඇත. එතකොට උපදින තාක් අපිට ලැබෙන දේ තමයි රෝග පීඩා. රෝග පීඩා භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ, රහතන් වහන්සේලා දේශනා කරනවා මේ ශරීරය කියන්නේ රෝග නිද්දම් පබං ගුරං. මේක නිකන් තනිකර රෝග හැදෙන රෝගයටම උරුම තැන. හරියට කැදැල්ලක් වගේ කියනවා. කිරිල්ලි බිත්තර දාන කැදැල්ල වගේ කියනවා මේ ශරීරයේ රෝග වලට කැදැල්ලක් කියනවා. එක එක රෝග ලෙඩ රෝග හැදෙන. ලෙඩ රෝග හැදුනට පස්සේ අපිට හිත රකින්න තියෙන ගුණධර්මයක් පුරුදු කරන්න තියෙන අවස්ථාව තමයි අපින් මගහැරිලා යන්නේ. ඒකට කලින් මොකද අපි දන්නේ නැහැ ඊළඟ මොහොතේ අපි අසනීප වෙන්න පුළුවන්. ඊළඟ මොහොතේ අපි අසනීප වෙන්න පුළුවන්. ඊළඟ මොහොතේ අපි ළඟ ඉන්න අය අසනීප වෙන්න පුළුවන්. දැන් සමහර වෙලාවට අපි අසනීප වෙනවා. Tamanට අසනීපයක් වුණාම ප්‍රමාදයටපත්. සමහර විට ළඟ ඉන්න එක්කෙනා අසනීප වෙනවා. ළඟ ඉන්න එක්කෙනා අසනීප වුණාට පස්සේ සමහරට බිරිඳ, ස්වාමියා, නෑහිත මිතුරේ, දූ දරුවෙක්. එතකොට Tamanට වගේම අනුන්ට අසනීපයක් වැළඳෙද්දිත් අපිට ධර්ම මාර්ගයෙන් අපිව බැහැර වෙනවා. ඇයි අපේ හිත සම්පූර්ණයෙන්ම වැටෙනවනේ. ඒ නිසා බුදුරජාන් වහන්සේ වදාළ මහණෙනි මේ රෝග පීඩා වැළඳීම කියන්නේ තමන් ධර්මයේ අවබෝධ කිරීමට ප්‍රමාද කරන දෙයක්. ඒක දකින්න කියන රෝග පීඩා වැළඳීම උපතත් එක්ක ලැබෙන එකක්. හැබැයි ඒක මුල් කරගෙන හිත වට ගන්න නැතුව තමන් ඉක්මනින්ම ගුණධර්ම වඩන්න මහන්සි ගන්න කියනවා. ඒක අනාගත බයක් දැකලා. ඊළඟ එක බුදුරජාණන් වහන්සේ වදාලා පළවෙනි එක වයසට යෑම, දෙවෙනි එක රෝග පීඩා. මේ දෙකම වීරිය කිරීමට සුදුසු කාලයන් නෙමෙයි. වයසට යෑමයි ජරාවටපත් වීමයි. තුන්වෙනි එක තමයි මහණෙනි දුර්භික්ෂයක් ඇති වූයේ වෙයි. ඒ කාලේදී වගා වෙනසී ගිය කාලයක් වේ. වගා වෙනසී ගොස් ආහාර සොයා ගැනීමට දුෂ්කර කාලයක් එයි. පාත්‍රයක් අතටගෙන පිනිසිඟා යෑමෙන් යැපීමට දුෂ්කර කාලයක් එයි. ආන්ගේ කාලය වීරිය කරන්නට නුසුදුසු කාලයක්. වීරිය කරන්නට අපහසු කාලයක්. මේ වගේ දැන් අපිට හොඳටම අපි දන්න කාලේ තමයි බැමිණි තියාසාය කියලා අනුරාධපුර යුගයේ ආවනේ අවුරුදු 12ක නියගයක්. රහතන් වහන්සේලා වැඩ සිටි කාලේ. ඒ නියගේ ආපු කාලේ රහතන් වහන්සේලා හිටියා. අවසිස මාර්ගඵල ශ්‍රාවක සංඝයා වැඩ හිටියා. ඒ කාලේ කෑම ස්වල්පයක් සොයාගන්න දුෂ්කර වුණා. ඒ කාලේ එක තැනක තියෙනවා ගුරුගෝල දෙනමක් ස්වාමීන් වහන්සේ, ගුරු ස්වාමීන් වහන්සේ, ගෝල ස්වාමීන් වහන්සේ මේ ආහාර නැතුව සොය සොයා යනවා. යද්දි වනාන්තරයක් මැදින් යද්දි තල් ගහක් තියෙනවා. ඉතින් මේ ගෝල ස්වාමීන් වහන්සේ පොඩි තල් ගෙඩි තිබුණා. උන්වහන්සේටත් කුසගින්න පිපාසය තියෙනවා. ගුරු දේවයන් වහන්සේට කුසගින්න පිපාසය. ගෝල ස්වාමීන් වහන්සේ මේ තල් ගහට නගිනවා. තල් ගහට නැගලා තල් ගෙඩිය උන්වහන්සේ බිමට හිමීට බාලා මේ දැන් බිමට තල් ගෙඩි ටික වැටිලා ගුරු දේවයන් වහන්සේට පුළුවනි තල් ගෙඩියක් කපාගෙන වළඳන්න. හැබැයි ගෝල නම වඩින්නකම් පහළට ගුරු දේවයන් වහන්සේ ඉන්නවා. ගෝල නම පහළට වැඩලා තල් ගෙඩියක් සුද්ධ කරලා ගුරු දේවයන් වහන්සේට පූජා කරලා තමයි ගෝලය වළඳන්නේ. ඒ කාලේ මේ නියගේ තිබිච්ච කාලේ ඊටාම දුකසේ තමයි ධර්මී පුරුදු කරලා තියෙන්නේ. ඒ කුසගින්නෙන් පිපාසයෙන් පීඩා විඳින්දි ධර්මය අවබෝධ කරගන්න අපහසුයි. මොකද මේ කුසගින්නේ පිපාසයේ නිසා Taman දුර්වල වෙද්දී
තමන්ගේ හිත දුර්වල වෙලා යනවා. ඒකෙන් හිත යට කර ගන්නවා. තමන්ට ඒක ඒ සිතේන සිතවිලි සිතේන ආසාව සිතේ ධර්මයෙන් පුරුදු නොකළ ගති ඔක්කොම මතුවලා එනවා. බය, මරණ බය ඔක්කොම මතුවලා එනවා. ඒකත් එක්ක යාට ධර්මය අවබෝධ කරගන්න තියෙන පහසුකම් අවස්ථා අඩු වෙලා යනවා. බාධා වැඩි වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාලා මේ දුර්භික්ෂයක් ආවොත් ඒක වීරිය කරන්න සුදුසු කාලයක් නෙමෙයි. මේක දැන් මේ සංඝයාට කරන දේශනාවක් වුණාට ඒක හැම කෙනාටම පොදුයි. ඒ කාලේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසික හැම කෙනාම කුසගින්නින් පිපාසින් පෙළුණා. ධර්මයේ පුරුදු කරපයි වීරියෙන් උත්සාහයෙන් ගිහි පැවිදි දෙපිරිසම පුරුදු කළා. ඒ නිසා ඒ බයක් ඇටියට දැකලා අනාගත දුර්භික්ෂය කෑම බීම හිඟ බව ධර්මයේ පුරුදු කරන්න කියන මේක හේතු කරගෙනත් අපිට ධර්මයේ අවබෝධ කිරීමේ අවස්ථාව මගහැරෙන්න පුළුවන් කියලා. හතරවෙනි කාරණය බුදුරජාණන් වහන්සේ වදාලා බය ඇති වූයේ වේ. වනමැදුණු සොරුන්ගෙන් වන බිය හේතුවෙන් රථයන්ට නැගී ජනපද වැසියෝ රැකවරණ සොයා දුවති. ඔන්න බය ඇති වෙනවා. බය හටගනින්දී සොරුන්ගෙන් බය හට ගන්නවා දුර්භික්ෂය ආවම. දුර්භික්ෂය ආපු කාලෙට සොරබිය වැඩි වෙනවා. සොරකම් කිරීම වැඩි වෙනවා. ඒ කන්න බොන නැති නිසා මිනිස්සු සොරකමට පෙළඹෙනවනේ. එතකොට මොකද වෙන්නේ? ඔන්න තවත් බියක් හට ගන්නවා. එතකොට දුර්භික්ෂයෙන් හට ගන්න බියක් තියෙනවා. ඊට පස්සේ කෑම බීම නැති බව නිසා සොරුන් ගම් පහරද්දි මම් පහරද්දි ඒ බියත් උපදිනවා. මේ සොර බියත් ධර්මයේ හැසිරෙන්න බාධා පිණිස පවතින කාරණයක්. බාධා පිණිස පවතින අනාගතයේ මේ වගේ බියක් එන්න පුළුවන්. අනාගතයේ සොරුන්ගෙන් බාධා ඉන්න පුළුවනි කියලා බය ඇති කරගෙන වීරිය උපදව ගන්න කියනවා. ධර්මයේ හැසිරෙන්න. ඒ කාලේ හරියට තිබුණා. ස්වාමීන් වහන්සේලාට මේ බය. හරියට මේ බය තිබුණා. සොරුන්ගෙන් කැලෑමදින් එහෙම වඩිද්දී හොරු 500 මෙහෙම හොරු රංචු පිටින් හොරුන්ට මුණ ගැහෙනවා. සමහරලාට හොරුන්ගෙන් මැරුම් කනවා. සමහර අය හොරුන්ගෙන් බේරිලා යනවා. ඒ වගේ අවස්ථා තියෙනවා. ඒ නිසා මේ බය අනාගත බය ඇටියටම දැකලා බුදුරජාණන් වහන්සේ වදාලා වීරිය උපදව ගන්න කියනවා. පස්වෙනි කාරණේ පළවෙනි එක ජරාවටපත් වීම, දෙවෙනි එක ලෙඩ රෝග වැළඳීම, තුන්වෙනි එක දුර්භික්ෂය, කන්න බොන නැති කාලේ එනවා. හතරවෙනි එක ඒව මුල් කරගෙන බය උපදින කාල සොරබිය එනවා. ඊට පස්සේ මම් පහරනවා, ගම් පහරනවා. ඒ වගේම ඊට පස්සේ කලකෝලාහල එනවා, යුද්ධ සණ්ඩු සරුවල් ඇති වෙන කාලේ. එතකොට ධර්මය අවබෝධ කරගන්න බැරුව යනවා. පස්වෙනි කාරණය මේක හරි වැදගත් කාරණයක්. සංඝයා බිඳුනේ වේ. මහණෙනි සංඝයා ભેද බින්න වූ කල්හි එකිනෙකාට ආක්‍රෝෂ කරන්නාහු වෙති. එකිනෙකාට තර්ජනය කරන්නාහු වෙති. එකිනෙකාට විරුද්ධ ජනයා පිරිවරන්නාහු වෙති. එකිනෙකාට හෙලා බැහැර කරන්නාහු වෙති. එහිලා නොපැහැදුණු තවත් නොපැහැදී යති. පැහැදුණු ඇතම් කෙනෙක් වෙනස් වී යති. මේක වීරිය කිරීමට කාලය නො වීරිය කරන්න බැරි පස්වෙනි කාරණය. පස්වෙනි කාරණය තමයි සංඝයා බිඳුනේ වේ. මේකට හොඳම උදාහරණය තමයි කොසඹෑ නුවර සිද්ධිය. සංඝ බේදේ උනේ. සංඝ බේදේ විච්ච වෙලාවේ ඒ කාලේ භික්ෂුන් වහන්සේලාට දෙපැත්තකට බෙදිලා ගියානේ. බෙදුනට පස්සේ මොකුත් කරගන්න බැරුව ගී අයත් බෙදුනා, පැවිදි අයත් බෙදුනා. මේකේ සිද්ධිය ඒකයි.
ඒ කියන්නේ සංඝයා බෙදුනොත් මිනිසුත් බෙදෙනවා. මේ අපේ සංඝයා කියලා මිනිස්සු කොටස් දෙකකට බෙදෙනවා. බෙදුනට පස්සේ ඒ සංඝයාගේ පැතිවලට මිනිස්සු බෙදුන නිසා සංඝයා අතරත් කෝලාහල එනවා. මිනිස්සු අතරත් කෝලාහල හට ගන්නවා. එතකොට සම්ඩු සරුවල් කෝලාහල නුඹයි මේ අපේ සංඝයා නෙමෙයි අර නුඹලාගේ සංඝයා මේ අපේ සංඝයා කියලා වාදයක් හට ගන්නවා. වාදේ යම් තැනක හට ගන්නවද? එතන ධර්මය අවබෝධ කරගන්න තියෙන බාධාවමයි පවතින්නේ. මෙන්න මේක දැකලා දැන් බුදුරජාණන් වහන්සේ වදාළ වීරිය කරන්න කියනවා ධර්මය අවබෝධයට. මහණෙනි මේක කියන පස්වෙනි කාරණේ. ධර්මය අවබෝධ කරගන්නට සුදුසු නැති පස්වෙනි කාරණේ. පළවෙනි එක තමයි ජරාවටපත් වීම, දෙවෙනි එක තමයි ලෙඩ රෝග වැළඳීම, තුන්වෙනි එක තමයි දුර්භික්ෂය, හතරවෙනි එක බය හට ගැනීම, අනාගත බය, සොරුන්ගෙන් වන බය. ඊළඟට පස්වෙනි එක තමයි සංඝයා බෙහෙද බෙන්න වී වාසය කිරීම. මේ කරුණු පහ මහණෙනි ප්‍රධාන වීරිය කිරීමට නොකල් සුදුසු නැති කාල පහ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ මේ ධර්මය අවබෝධ කිරීමට සුදුසු කාල පහ. මහණෙනි ප්‍රධාන වීරිය කිරීමට මේ සුදුසු කාල පහක් තියෙනවා. මොනෝද ඒ කාල පහ? මෙහිලා භික්ෂුව තරුණ වූයේ වෙයි. තරුණ වූයේ කළු කෙස් ඇති සොඳුරු යෞවන වයසින් යුක්ත වූයේ වෙයි. පළමු වයසේ සිටියේ වෙයි. මේක ධර්මය අවබෝධයට වීරිය කිරීමට සුදුසු පළවෙනි කාරණය. මොකන්ද? තරුණ අවදියේ කළු කෙස් තියෙන සොඳුරු යෞවන වයසේ මේ බොහොම ධර්මය අවබෝධ කරගන්න ඒකට හේතුව මොකද? තරුණ කාලය කියන්නේ යම්කිසි ශරීරයේ හිතේ යම්කිසි ශක්තියක් තියෙන. දැන් අපි කියන්නේ අර මත්වීම කියලා. යෞවන මදේ, ආරෝග්‍ය මදේ, ජීවිත මදේ තියෙනවනේ මත්වීම. ඒක වයසට එනකම්ම තියෙනවා. හැබැයි තරුණ කාලේ තියෙනවා අමුතුම නිකන් සිතින් මවාගත්තු දේත් එක්ක ඊට පස්සේ අපේ සමාජයෙන් ලැබෙන ස්වභාවයත් එක්ක යම්කිසි හැඟීම් රටාවක් ගොඩ නැගෙනවා. එතකොට ඕන දෙයක් එයා සූදානම් දත කාගෙන වීරිය කරගෙන එයා ටිකක් ඉදිරියට යනවා. වයසට යද්දී ඒක ටික පස්සට යනවා. එතකොට ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළ මේ ශාසනය තුලත් එහෙමයි. තරුණේ පැවිදි වුණාට පස්සේ ඒ තරුණයා හැමතිස්සෙම ඉදිරියටම යන ස්වභාවයෙන් යුක්තයි. එයා වීරිය කරන ස්වභාවයෙන් යුක්තයි. අරමුණක් කුසල සහගත අරමුණක් ලැබුණොත් එයා ඒක මුල් කරගෙන ඉදිරියට යනවා. මොකද ඒ හැකියාව තියෙන ඒ තරුණ බව තුල. අනිත් එක පස්සට යන්න කැමති නැහැ. පසුබහින්න කැමති නැහැ. ඒතරේ තමන්ගේ හිතේ තියෙන යම්කිසි තරුණ ගතියක් යම්කිසි ස්වභාවයක් ඇද්ද වයසට නොගොස් තරුණ කාලේ පැවිදි වීම තුල බුදුරජාණන් වහන්සේ වදාළ එයාට හරි උපකාරයි ධර්මය අවබෝධ කරා යන්න. දෙවැනි එක දැන් මේක මෙහෙම කිව්වා කියලා අර දැන් වයසට යද්දි සමහරට මිනිස්සු හිතන පිංගුතුන් සමහර කෙනෙක් හිතන්න පුළුවන් ඒකේ තේරුම අපිට වයසට ගිහුවාම කරගන්න බැරි වේද කියන්නේ එහෙම එකක් නෑ මේක. එහෙනම් තරුණ කෙනාටනේ මේක කරන්න පුළුවන්. එහෙම එකක් නෑ. මොකද මිනිස්සු එහෙම හිතෙන්න පුළුවන්නේ. එහෙම එකක් නෙමෙයි තියෙන්නේ. දැන් වයසට ගිහපු අය ඉන්නවා හිත තරුණයි. දැන් තරුණ අය ඉන්නවා හිත වයසට ගිහිල්ලා. හිත වැටිලා. මෙතන තියෙන්නේ කයින් එයා තරුණයි. කයේ තරුණ බවත් එක්ක එයාට තියෙන යම් කිසි නිකන් තරුණකමත් එක්කෙන උත්සාහයක් කැපවීමක් කරන්න පුළුවන් ගතියක් තියෙනවා. ආන් ඒක වීරිය කරන්න තියෙන සුදුසු කාලයේ පළවෙනි එක. දෙවැනි එක බුදුරජාන් වහන්සේ වදාලා අප්පාබාධෝ හෝති. අල්ප ආබාධ ඇති බව. රෝග පීඩා අඩුයි. අප්පා රෝගෝ රෝග පීඩා අඩුයි. ඊළඟට සමම දිරවන වඩා සීතත් නො උෂ්ණත් නො වූ
මධ්‍යම ආහාර මධ්‍යම ප්‍රමාණය කියන්නේ පහසුවෙන් ආහාර දිරවන ග්‍රහණියක් තියෙනවා. ගොඩාක් සීතලත් උස්නෙත් නැහැ. මේක ධර්මයේ අවබෝධයට ඔරොත්තු දෙන ධර්මයේ අවබෝධයට උපකාර වෙන දෙවනි කාරණය රෝග පීඩා අඩුයි. රෝග පීඩා අඩු බව. තරුණ කාලේ බුදුරජාණන් වහන්සේ වදාළ දෙවනි කාරණේ තුන්වෙනි කාරණේ තමයි භාග්‍යතුන් වහන්සේ වදාළ සුභික්ෂ ඒ කියන්නේ ආහාර බහුලයි. ආහාර බහුල ගතිය. ආහාර බහුල බවත් එක්ක යාට බාධාවක් නැහැ. ආහාර හොය හොයා දුව ඇවිදින්න බාධා නැහැ. පහසුවෙන් එයා ඉන්නවා. පහසුවෙන් ආහාර ටික හොයාගෙන පින්ඩ පාතයක් කරගෙන එහෙම නැත්නම් ලැබෙන දෙයක් කාලා දැන් උපාසක කෙනෙක් උපාසිකාව නම් සිල් ගන්න දවසට සීලේ ගත්තු සමාදන් විච දවසට ආහාර ටිකක් හම්බෙනවා. මේක අනුභව කරලා පහසුවෙන් සීලේ පුරුදු කරලා ගුණයක් වඩ아가ගෙන ඉන්නවා. ඒ වගේ එයාට පහසුවෙන් ලැබෙනවා. එයා හොයාගෙන දුකසේ හම්බ කරලා කන්න අවශ්‍ය නැහැ. මේක ධර්ම අවබෝධයට රුකුල් දෙන වීර උපදව ගන්න සුදුසු තුන්වෙනි කාරණය. හතරවෙනි කාරණේ බුදුරජාන් වහන්සේ වදාලා මිනිස්සු සමගියෙන් යුක්තයි. සමගි සම්පන්නයි. වාද විවාද කරගෙන එකිනෙකා අතර ගස්ඨ නැති කරගෙන ද්වේෂ සහගත සිතින් බැන දොඩා ගනිමින් හැලහැප්පිලිකම් වලට භාජනය වෙමින් වාසය කරන්නේ සමගියෙන් යුක්තයි. හරියට කිරි දියයි එකතු වුණා වගේ ප්‍රිය ඇසින් බලමින් වාසය කරනවා. මේ සමගි සම්පන්න බව මේ බුදු සසුනේ වීරිය උපදව ගන්න උපකාර වන හතරවෙනි කාලයයි. පස්වෙනි එක බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි බය අනාගත බය දැන් අපි කතා කරන්නේ බයක් එනවා කියලා බයක් හටගත්තට පස්සේ අනාගතේ ධර්මය අවබෝධ කරගන්න තියෙන අවස්ථාව මගහැරිනවා කියලා. ආන්ගේ බය බවින් තොරයි ලෝකේ. දැන් බුදුරජාණන් වහන්සේ කාලේ ගත්තොත් අනුරාධපුරයේ ගත්තොත් දැන් මේ කාලේ වුණත් පහසුවෙන් යම් කිසි ගුණයක් වඩාගෙන අපිට වාසය කරන්න පුළුවන්කම තියෙනවා. ඒකට සුදුසු සත්පුරුෂ ආශ්‍රය, කල්‍යාණ මිත්‍ර ආශ්‍රය තියෙනවා. සුදුසු පරිසරය තියෙන මේ කාලේ කරගත්තොත් තමයි. මේ කාලේ අපි විශ්ීම පුරුදු කළොත්, සීලය පුරුදු කරොත්, ගුණධර්මයන් වැඩුවොත්, යමක් පුරුදු කළොත් ඒක අනාගතයේ අපිට උපකාර පිණිස පවතිනවා. බුදුරජාණන් වහන්සේ වදාළ මෙන්න මේ කිව්ව කරුණු පහ. තරුණ කමින් තරුණ කාලය තුල ඊට පස්සේ ලෙඩ රෝග අඩු බව, ඊට පස්සේ ආහාර භෝග බහුල කාලය, ඊළඟට බය තැති ගැනීම අඩු කාලය, ඊට පස්සේ සංඝයා අතර සමගිය, සංඝයා අතර සමගිය, සංඝයා හරි සමගියෙන් යුක්තයි. සංඝයා වාද ભેද නැතුව, හැලහැප්පිලිකම් නැතුව, ભેද බින්න නැතිව, කොටස් දෙකකට නොබැඳී සමගියෙන් වාසය කරනවා. සමගි සංඝයා අතර බුදුරජාණන් වහන්සේ වදාලා සුකෝ සංඝස්ස සාමග්ගේ. සමගි වූ සංඝයා යම් ධානයක් බණ භාවනා කරනොත් සැපසේ වාසය කරනවා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා මේ විදිහට මේ කිව්ව කරුණු පහ අනාගතයේ ධර්මයේ පුරුදු කරන්ඩ වර්තමාන අනාගතයේ බය දැකලා වර්තමානයේ ධර්මයේ පුරුදු කරන්ඩ රුකුල් දෙන කරුණු පහක්. මොනෝද ඒ කරුණු පහ? යම්කිසි තරුණ භවක වාසය කරනවා. ඊට පස්සේ ලෙඩ රෝග අඩුයි. සස්්‍ය බහුලයි. ඊළඟට බය තැති ගැනීම රහිතයි. සංඝයා සමගියෙන් යුක්තයි. මේන්න මේ කිව්ව කරුණු පහ වර්තමානයේ අද අපිට යම්කිසි ප්‍රමාණයකට ලැබෙනවා. මේ ලැබෙන කාලය තුල අපි පුද්ගලිකව එකිනෙකා හැටියට පුද්ගලික වීරියක්, උත්සාහයක්, කැපකිරීමක් අපි ගන්න ඕනේ. යම්කිසි කුමක් හෝ ගුණයක් පුරුදු කරගන්න. මොනවා හෝ යම්කිසි ගුණයක් අපි පුරුදු කරමු. සීලය නම් සීලය අපි පුරුදු කරන්න උත්සාහයක් ගන්නවා. ඊළඟට ඉවසීම පුරුදු කරන්න උත්සාහ කරනවා. මේ සිත වඩන්න උත්සාහ ගන්නවා. ආදී යම් ගුණයක්, ආදීනව සංඥාව, අනිත්‍ය සංඥාව, ඊට පස්සේ මුදිතාව, උපේක්ෂාව ආදී මේ ගුණ වඩනවා. මේකට පුළුවන් ගුණයක්.
කෙනෙකිනෝ දන් දෙන්න පුරුදු වෙනවා. මේ වගේ ගුණ ධර්ම ටික ටික පුරුදු කරන උත්සාහ ගත්තොත් Tamanට මේ වගේ අර කිව් අනාගත බය හට ගන්න කරුණු ආමුත් අනාගතේ Tamanට මොහොන දෙන සිද්ධ වුණොත් Taman පුරුදු කරපු ගුණේ තුල Tamanට රැකලා Tamanගේ සිත ආරක්ෂා කරගෙන ඉන්න අවස්ථාව ලැබෙනවා. එහෙම දෙයක් පුරුදු කරගන්න බැරුව ගියොත් Taman වයසට යෑමත් එක්කම Taman වයසට යෑමත් එක්කම ලෙඩ රෝග වැළඳෙනවා. ඒකත් එක්කම Tamanට තියෙන අවස්ථාව Tamanගේ හිත දුර්වල වෙන ගතිය ඔක්කොම එනවා. එහෙම නැත්නම් දුර්භික්ෂයක් ආව, කන නැති කාලයක් ආව, කන්න බොන්න දෙන්න කෙනෙක් නැතුව ගියොත්. ඊට පස්සේ බය තැති ගැනීම සොරුන්ගෙන් ඊට පස්සේ ආදී හටගත්තොත් ඊට පස්සේ සංඝයා ભેද බින්න වෙලා ගියොත් මොකුත් කරගන්න බැරුව යනවා. ඒ නිසා මේ කාලේ අපිට මේ ලැබිලා තියෙන සියලු දේවල් මේ කිව්ව සියලු දේවල් යම්කිසි ප්‍රමාණයකට 100%ක් නැති වෙන්න පුළුවන්. නමුත් යම්කිසි ප්‍රමාණයකට අපිට තියෙනවා. ඒ තියෙන කාලේ අපි වීරියක් උපදව ගත යුතුයි ඉන්න තැන ඉඳලා. ගොඩ අපිට අපි අතන හිටියනම් අපිට මීට වඩා කරන්න පුළුවනි. අපි මෙතන හිටියනම් අපිට මීට වඩා කරන්න එහෙම එකක් නැහැ. Taman ඉන්නේ කොතනද? Taman ඉන්නේ Tamanගේ මාතෘභූමිය වෙන්න පුළුවන්, වෙන තැනක වෙන්න පුළුවනි. Taman ඉන්නේ Tamanගේ නිවසේ වෙන්න පුළුවන්, වැඩපොලේ ඉන්න. කොතනද ඉන්නේ? ඒ ඉන්න තැන ඉඳලා Taman වීරියක් ගත්තොත් Tamanට ලැබිච්ච මේ බුදු ශාසනය තුල පිහිටලා තිසරණ සහිත සීලයේ පිහිටලා ගුණයක් වඩන්න ඒ ගුණේ තමයි Taman දුර්වල වේදී Tamanට උපකාර පිණිස පවතින්නේ. ඉතින් ඒ නිසා අපි කවුරුත් හිතේ වීරියක් උපදව ගන්න ඕනි. බුදුරජාණන් වහන්සේ අනාගත බය හැටියට අපිට පෙන්වා දීපු මේ කරුණු බය හැටියටම දැකලා අනාගතේ උපදින වීරියක් උපදවා ගන්න. වීරිය උපදවගෙන Taman නොලද Taman දියුණු නොකළ ගුණය Taman සීලයට පුරුදු කරලා සීලය පුරුදු කරගන්න වීරිය ගන්න. ඊට පස්සේ Taman නීවරණ ප්‍රහාණය කරගන්න උත්සාහ කරන කෙනෙක් නම් සමාධිය උපදවන්න උත්සාහ කරන කෙනෙක් නම් දන් දෙන පුරුදු කරගෙන උත්සාහ ගන්නවා. ඒව පුරුදු කර කර ගුණ ධර්මයක් වඩන්න උත්සාහ කරනවා. ඒ ගුණ ධර්මය වඩද්දී තමන්ගේ සිතත් ටික ටික ගුණයත් එක්කම ගුණයට අනුරූපව වැඩිලා තමන්ගේ සසර ගමනට උපකාර පිණිස ධර්ම අවබෝධයට උපකාර පිණිස සිත සකස් වෙලා යනවා. ඉතින් මේ විදිහට වීර්ය උපදවගෙන ගුණ ධර්ම වඩාගෙන අප සෑම සියලු දෙනාටම සුවසේම මේ ගෞතම බුද්ධ ශාසනයේ කිසි බාධා කරදරකින් තොරව උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ පරම දුර්ලභ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. අද දින මේ වස්සාන ධර්ම දේශනාවේ දායකත්වයේ දරන්නේ පින්වත් සනත් ප්‍රේමචන්ද්‍ර මහත්මයා, ජයන්ති ප්‍රේමචන්ද්‍ර මහත්මිය යන දෙපළ විසින් 15 වන විවාහ සංවත්සරය මුල් කරගෙන මේ දෙපළට සෙත් පැතීමේ ආරමුණින් තමයි දායකත්වයේ දරන්නේ. දේ පින් උතුම් බලාපොරොත්තු වෙනවා සියලු දෙවියන්ට පින් අනුමෝදන් කරන්න. ඉතින් රැස් කළ සියලු පින් ධර්ම දේශනාවෙන් ධර්ම ශ්‍රවණයෙන් රැස් කළ සියලු පින් සියලු දෙවියෝ අනුමෝදන් වේවා. සියලු දෙවියන්ට සුවසේ මුතුම් ධර්මය අවබෝධ කරගන්නට මේ රැස් කළ උදාර පින් උපකාර වේවා. සාදු සාදු සාදු. ඒ වගේම පරම පූජනීය කල්යාණ මිත්‍ර ලොකු ස්වාමීන් වහන්සේට රැස් කළ පින් අනුමෝදන් කරනවා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු සියලු මහමෙවුනා අසුපවාසී ලෝකේ වාසය කරන සියලු සංඝයාට සුවසේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ රැස් කළ පින් උපකාර වේවා. සාදු සාදු සාදු. ඒ වගේම මිය පරලෝකීය එස්.ජී. ප්‍රේමචන්ද්‍ර පියාණන් ඇතුළු සියලු මිය පරලෝකීය ඥාතීන්ට පින් අනුමෝදන් කරන සියලු දෙනාගේ පරලෝක ජීවිත සපවත් වේවා, සුවපත් වේවා. සියලු ඥාතීන්ට සසර දුකින් නිදහස් වෙන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. ඒ වගේම ධර්ම දේශනාවට දායකත්වයෙන් දරූ සියලු පින්වතුන් නමින් නන්නාරින් උදව් උපකාර කර සියලු පින්වතුන්ගේ නමින් අනන්ත සසර පුරා මිය පරලෝකීය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරනවා. ඒ සියලු ඥාතීන්ට සසර දුකින් නිදහස් වෙන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. ඒ වගේම 15 වෙනි විවාහ සංවත්සරයේ සමරන පින්වත් සනත් ප්‍රේමචන්ද්‍ර මහත්මයාට, ජයන්ති ප්‍රේමචන්ද්‍ර මහත්මියට ධර්මාර්ගයේ හැසිරෙන්න සුවසේ ගුණධර්ම දියුණු කරගන්නට මේ පුණ්‍ය ධර්මයන් උපකාර වේවා කියලා සඳහන් කරනවා. ඒ සියලු පින්වතුන්ටත් ඒ වගේම සුධර්මා ප්‍රේමචන්ද්‍ර මෑණියන්ට, චන්ද්‍රා මැදගම් මෑණියන්ට, පාලිත සිල්වා පියාණන්ට නිදුක් නිරෝගී භාවය පිණිස පින් අනුමෝදන් කරනවා. ඒ වගේම සලුක, සේනිත, දිහේන්, තිවේන්, අයේෂ් යන පුතුණුවරුන්ට මෙවර උසස් පෙළ විභාගයේ සඳහා පෙනී සිටින අමාලි දියණියටත්
අනුජ පුතුණුවන්ටත් අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා කියලා පුණ්‍ය අනුමෝදනා කරනවා. මේ දෙපළට සුවසේ අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න ලැබේවා කියලා සිත පතනවා. ඉතින් මේ විදිහේ නම් සඳහන් කළ සියලු දෙනාටත් අප සියලු දෙනාටත් සඳහන් කරන සොහොයුරියන්ටත් අනන්ත සසර පුරා කල්යාණ මිත්‍ර සියලු දෙනාට පින් අනුමෝදන් කරනවා. ඉතින් සියලු පින්වතුන්ට නම් සඳහන් කළ සුවසේ ගුණධර්ම දියුණු කරගන්න ලැබේවා. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කළ සසරින් නිදහස් වෙන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. ඒ වගේම මේ දවස්වල මේ ලෝකේ පුරා පැතිර පවතින කොරෝනා වෛරසයේ හේතුවෙන් රෝගාතුරව සිටින ශ්‍රී ලංකා වාසී ලෝකවත් සියලු දෙනාට සිත පතනවා. ඒ සියලු පින්වතුන් නිදුක් නිරෝගී සැපයටපත් වේවා. අමා මහ නිවන අවබෝධ කරගන්න ලැබේවා කියලා සාදු සාදු සාදු. ඊළඟට සඳහන් කරන දායකත්වයෙන් දරු සියලු පින්වතුන්ටත් පවුල් නන්න අයුරින් උපකාර කළ සියලු දෙනාට රැස්කල පින් අනුමෝදන් කරනවා. ඉතින් මේ සියලු පින්වතුන් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායු සම්පත් ලබත්වා, සුවසේ කරන සියලු ධාර්මික රැකිරක්ෂාදී දියුණුවටපත් වේවා. උතුම් බුද්ධානුභාවයෙන්, ධම්මානුභාවයෙන්, සංඝානුභාවයෙන්, දිව්‍යංගේ දේවානුභාවයෙන් අද දවසේදී ධර්ම ශ්‍රවණය කිරීමෙන් ඒ වගේම ධර්ම දේශනා පවත්වන දායකත්වයෙන් දැරීමෙන් රැස්කල සියලු පුණ්‍ය ධර්මෙන් උපකාරයෙන් මේ සඳහා දායකත්වයෙන් දරු සියලු පින්වතුන් ඥාතීත මිතුර සියලු දෙනාට සුවසේ මුතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන සසර දුකින් නිදහස් වෙන්න සියලු දෙනාට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.